හලෝ යාළුවෝ, මොකද වෙන්නේ කට්ටිය? අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් මචංලා ඔන්න අදත් ඔයාලට ගෙනල්ලා තියෙනවා දැනට පරණ වෙලා සෙල්ලම් කරන්න නැතුව ඔහේ යකාලේ තියෙන තවත් සුපිරිම සුපිරි සකුරා හිප් හොප් තියෙන ඇකවුන්ට් රිවිව් එකක්. ඉතින් මචංලා මගේ වීඩියෝ එක අනිවාර්යෙන් හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම කමෙන්ට් එකකුත් දාගෙන යන්න. වීඩියෝ එක ෂෙයා කරලා කොල්ලට සපෝට් එකකුත් දෙන්න. ඒ වගේම ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා ඉක්මනට අපේ Free Fire ලෝකයටත් ජොයින් වෙන්න. හරි මචංලා අපි ඉක්මනට සබ් දාගමු. අනේ අර මේක පුළුවන් තරම් ෂෙයා කරන්න මේ වීඩියෝස්. ෂෙයා කරලා ඉවර වෙලා කොහොම හරි සබ් දාගමු. ගහපු ගමන් අනිවාර්යෙන් ගිව් අවේ එකක් දෙනවා. ඔයාලා ඒකටත් රෙඩි වෙලා ඉන්න. සබ් 1000න් අනිවාර්යෙන්ම මං දෙනවා. හරි මචං එහෙනම් දැන් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. හරි මචං එහෙනම් ඔන්න අපි බලමු අපේ පළවෙනිම ඇකවුන්ට් එක. ඉතින් මචං මෙන්න තියෙනවා පළවෙනි ඇකවුන්ට් එක. ඉතින් මචං ඇකවුන්ට් එක තමා find 2 EZ for me කියලා එකක්. ඉතින් මචං ඇකවුන්ට් එකේ නේම් එක අන්න ඒ වගේ තියෙන්නේ. ඇකවුන්ට් එක ලෙවල් පැත්තට ගියොත් ලෙවල් 70. ඉතින් මචං මේක ඔන්න සකුරා තියෙන ඇකවුන්ට් එක. මේකේ එලයිට් පාස් බූයා පාස් පැත්තට ගියොත් එහෙනම් මචං ඉතින් ඔන්න පළවෙනි එලයිට් එකේ ඉඳන් දාගෙන ඇවිල්ලා තියෙනවා. එලයිට් පහක් විතර මිස් වෙලා තියෙනවා. බූයා පාස් නෑ එකක්වත් දාලා නෑ. මොකද මේ ඇකවුන්ට් එක දැනට සෙල්ලම් කරන්නේ නෑ. නිකන් ඉතින් ඔහේ තියෙන ඇකවුන්ට් එකක්. මේ වගේ ඇකවුන්ට් එකක් අපේ කොල්ලෙක් ගාව තිබ්බනම් කොච්චර සතුටු වෙයිද කියලා වෙලා ඉතින් ඔයාලම කියාගෙන යන්න. ඉතින් මචං මේකේ මැච් පැත්තට ගියොත් ඉතින් මැච් මොකුත්ම සෙල්ලම් කරලා නෑ. BR CS වත් මොකුත්ම නැහැ. ඉතින් මචං මේකත් ඉතින් ආයේ සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක් තමයි. නයිට් කිට් එකේම දාන් තියෙන වන් පන්ච් මෑන් එකේ කොල්ලෝ පට්ටම ආසයි. ඉතින් මචං මේ වගේ ඇකවුන්ට් එකක් ඔයාලටත් තිබ්බනම් කොච්චර ෂෝක්ද කියලා කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාගෙන යන්න. අපි එහෙනම් බලමු ඊළඟ ඇකවුන්ට් එක. හරි මචං මේ තියෙන්නේ දෙවෙනි ඇකවුන්ට් එක. ඉතින් මචං මේ ඇකවුන්ට් එකේ නම තියෙන්නේ U33 කියලා. ඉතින් මචං ඇකවුන්ට් එක පැත්තට ගියොත් එහෙම මේක ඔන්න ඉතින් හිප් හොප් කිට් එක දාලා රෙපරෝ ගන් එක අතේ ෂොටි ගන් එක අතේ තියාගෙන ඉන්න ඉතින් ආයි සුපිරියම්ම තමා. ඉතින් මචං එලයිට් පාස් බූයා පාස් පැත්තට ගියොත් එහෙම මචං ඔන්න පළවෙනි මේකේ මචං සකුරා නැහැ. ඒක මතක් කරන්න ඕන. මේකේ සකුරා නැහැ, හිප් හොප් එක තියෙනවා. ඉතින් මචං සකුරා එක නැහැ, හිප් හොප් එක දාලා සෙල්ලම් කරලා තියෙනවා. ඊට පස්සේ එලයිට් පාස් ටිකක් මිස් වෙලා තියෙනවා. ඒ වගේම ආයි ටිකක් දාලත් තියෙනවා. ඉතින් බූයා පාස් පැත්තට ගියොත් එහෙම බූයා පාස් සාමාන්‍යයෙන් පොඩි කාලේ මේක සෙල්ලම් කරලා තියෙනවා මචං. ඔයාගොල්ලන්ටත් පේන ඇති බැච් සමහර ඒවා වැදිලා තියෙනවා. ඉතින් මචං මේක සෙල්ලම් දැනට නම් සෙල්ලම් කරන්නේ නැහැ කවුරුත්. ඉතින් මචං BR පැත්තට ගියොත් ක්ලෑෂ් ඔෆ් පැත්තට ගියොත් එහෙම මොකුත්ම නෑ සෙල්ලම් කරලා. ඒ වගේම තමයි බ්‍රොන්ස් ඔක්කොම තියෙන්නේ. ඉතින් මචං මේකත් ඉතින් ආයි සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක්. ඉතින් මචං අපි බලමු එහෙනම් ඊළඟ ඇකවුන්ට් එක. හරි මචං මෙන්න තියෙනවා ඊළඟ ඇකවුන්ට් එක වාක් ෆන්කි මී කියලා. ඉතින් මචං ඇකවුන්ට් එක පැත්තට ගියොත් ඇකවුන්ට් එක ලෙවල් 60 මචං. ඉතින් ලෙවල් 60 සුපිරි ඇකවුන්ට් එකක්. ඉතින් ඔන්න හිප් හොප් එක දාගෙන තියෙන්නේ ගැම්මටම. ඉතින් මචං ඇකවුන්ට් එකේ BR පැත්ත බ්‍රොන්ස් තියෙන්නේ, CS පැත්තත් එහෙමයි. ඉතින් මචං එලයිට් පාස් බූයා පාස් පැත්තට ගියොත් එහෙම සකුරා එකේ ඉඳන් සෙල්ලම් කරන් ඇවිල්ලා තියෙනවා. ඒ වුණාට මචං සකුරා එක දාගෙන නැහැ. හිප් හොප් එක දාලා තියෙනවා. ඊට පස්සේ තව එලයිට් සෙට් එකක් දාලා තියෙනවා මචං. ඉතින් මචං දෙයක් කියන්න ඕන, මං සමහර මේ එලයිට් වල නම් දන්නේ නෑ මචං. ඒ වුණාට එලයිට් සෙල්ලම් කරලා තිබ්බට ඒ කාලේ මං ඒ නම දන්නේ නෑ මචං. මොකද මට ඒව ඔළුවේ තියාගන්න හරි අමාරුයි. ඉතින් මචං ඒ එලයිට් වලත් නම් දන්න කොල්ලෝ ටික කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මචං මේකේ ID එක පැත්තට ගියොත් එහෙම ID තියෙන්නේ 1 2 3 4 5 6 7 8. ඉතින් මචං මේවා සීසන් එන්න කලින් හදපු සුපිරි ඇකවුන්ට් ඒවා. ඉතින් සීසන් එන්න කලින් හදපු සුපිරි ඇකවුන්ට් තමා. ඉතින් මචං BR එක පැත්ත සෙල්ලම් කරලත් නෑ, ක්ලෑෂ් ඔෆ් සෙල්ලම් කරලත් නෑ මචං. හරි මචං ඉතින් එහෙනම් අපි බලමු ඊළඟ ඇකවුන්ට් එක. හරි මචං ඔන්න ඇකවුන්ට් එක පැත්තට ගියොත් එහෙම ඇකවුන්ට් එකේ ඉන්න ඉතින් සකුරා කිට් එක දාලා හිප් හොප් එකම දාලා තියෙනවා, රිපොරෝ ෂොටි එක අතේ තියාගෙන. ඉතින් මචං ඇකවුන්ට් එක ලෙවල් 72 නම තියෙන්නේ නෝවා ස්මයිල් කියලා. ඉතින් මචං මේකත් ආයි සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක් තමයි. අපි එලයිට් පාස් බූයා පාස් පැත්තට ගියොත් එහෙම පළවෙනි එලයිට් එකේ ඉඳන් එලයිට් කලෙක්ෂන් එකක්ම දාගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මචං ඊට පස්සේ ආයි ටිකක් මග ඇරලා තියෙනවා. බූයා පාස් නම් එකක්වත් නෑ. මොකද මචං මේ ඇකවුන්ට් එක දැනට සෙල්ලම් කරන්නේ නෑ. ආයි ඉතින් තිබ්බනම් සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක්. ඉතින් මචං මේක අපේ රීජන් වල නෙමෙයි, මේ ඇකවුන්ට් එකත් අපේ රීජන් නෙමෙයි, ඒක මතක් කරන්න ඕනේ. ඉතින් බූයා පාස් පැත්තට ගියොත් එහෙම නෑ, සෝරි BR පැත්තට ගියොත් මොකුත්ම නැහැ. ඒ වගේම ක්ලෑෂ් ස්ක්වොඩ් පැත්තට ගියොත් එහෙම මේ පැත්තෙත් මොකුත්ම සෙල්ලම් කරලා නෑ. ඉතින් මචං මේ වගේ ඇකවුන්ට් එකක් දැන් තිබ්බනම් එහෙම කොච්චර සුපිරියක් වෙයිද ඉතින්. හරි මචං අපි එහෙනම් බලමු ඊළඟ ඇකවුන්ට් එකත්. හරි මචං මේ තියෙන්නේ ඔන්න සුල්තාන් ඇකවුන්ට් එක. ඉතින් මචං මං ඔයාලට වීඩියෝ එක මුලදිම කිව්වා සුපිරිම සුපිරි සුල්තාන් ඇකවුන්ට් එක තමා මචං ඉතින් මේ. මේක මචං අපේ රීජන් එකේ නම් නෙමෙයි. ඉතින් ඔන්න ඒකත් මතක් කරන්න ඕනේ මචං. ඇකවුන්ට් එක පැත්තට ගියොත් එහෙම මචං ලෙවල් 100 මිස්ටර් ඔවි. මිස්ටර් ඔවි තමා නම තියෙන්නේ. ඉතින් ආයි BR පැත්තෙත් එහෙම මාස්ටර් තරු පහක්ම ගහලා තියෙනවා. CS පැත්තට ගියොත් මචං ඉතින් CS තරු 65ක් ගහලා තියෙනවා. සුපිරිම සුපිරි සුල්තාන් ඇකවුන්ට් එකක් තමා. ඉතින් මචං කළු කොණ්ඩේ දාලා ඉතින් වාසියකටම ඇකවුන්ට් එක තියෙනවා. ඉතින් සුපිරියක් තමා. ඉතින් මචං වෙපන් පැත්තට ගියොත් එහෙම මේකේ වෙපන් ඔක්කොම මැක්ස් මචං. ඉතින් එයාගේ එහා පැත්තේ බවුට් එකේ දාලා දෙන වෙපන් කලෙක්ෂන් එකක්. ඒ ඔක්කොම ටිකත් ඉතින් මැක්ස්. ඉතින් මචං ඔයාලට ඔන්න වෙපන් පැත්තට ගිහිල්ලා අපි අර එයා සෙල්ලම් කරන වෙපන් පැත්තට ගිහිල්ලත් බලන්න පුළුවන් මචං. ඔන්න ඒ පැත්තට ගියොත් ඉතින් ඔයාලට පේනවනේ මේකේ තියෙන ගන් කලෙක්ෂන් එක. ඉතින් සුපිරිම සුපිරි ගන් කලෙක්ෂන් එකක් තියෙන්නේ. ඉතින් මචං මේ ඔක්කොම මැක්ස් ඒවා තියෙනවා. ඉන්කියුබේට් ගන්. ඉතින් සුපිරියම්ම තමා. මැච් පැත්තට ගියොත් එහෙම බැටර් ඒ කියන්නේ BR ගහලා තියෙනවා. ස්කොඩ් තමා ගොඩක්ම සෙල්ලම් කරලා තියෙන්නේ මචං ඉතින්. ආයේ ඒ පැත්තට CS පැත්තට ගියොත් එහෙම ඒකත් එහෙමයි. ඉතින් හෙඩ්ෂොට් රේට් එක 27ක් තියෙනවා. ඉතින් සුපිරියක් තමයි ඇකවුන්ට් එක මචං ඉතින්. හරි මචං, එහෙනම් අදට ගෙනාපු ඇකවුන්ට් එක ඔච්චරයි. මචං අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම මචං මගේ වීඩියෝ එක ෂෙයා කරලා කොල්ලට සපෝට් එකක් දෙන්න. ඒ වගේම කමෙන්ට් එකකුත් දාගෙන යන්න මචං මගේ වීඩියෝ එක හොඳයි නම්. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ වගේ වීඩියෝ දාපු ගමන් බලන්න. ඉතින් මචං අපි ඉක්මනට මේකේ සබ් 1000 ගාමු මචං. සබ් 1000 ගැහුවාම අනිවාර්යෙන් ගිව් එකක් මං දෙනවා. ඉතින් කොල්ලන්ගේ සපෝට් එක හම්බ වෙන කියලා මං හිතනවා සබ් 1000 ගන්න. එහෙනම් මචං මං අදට ගිහිල්ලා එන්නම්, අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.